ආයිබෝවන් ඔන්න ඉතින් වෙනද වගේම අදත් මම ඔයාලට රසමසලස සලාදයක් අරගෙන ආවා මේක පුංචි අයට හොඳයි ඒගොල්ලෝ ආසාවෙන් මේ සලාදය කයි හදලා බලන්න මේක මම හැදුවේ ඇත්තට කෑවේ මේ සෞදියේ ඉන්න කාලෙදී ඉතින් මේ සෞදියේ කෑමක් තමයි සෞදියේ ඉන්නකොට මම කාප් කෑමක් තමයි මම මේ වලට හදලා පෙන්නන්නේ ඉතින් මේ සඳහා මට අවශ්‍ය වෙනවා හොඳ ඉදුන ඇඹුම් ගෙඩි දෙකක් මම අරගෙන තියෙනවා ඒ වගේම පොල් සල්පයක් අවශ්‍ය වෙනවා රතු ලුණු හෝ රතු ලුණු ගන්න ඒක හොඳට චොප් කර ගන්න ඕනේ ඒ වගේ අමුමිරිස් කරල් තුනක් අරගෙන තියෙනවා දෙහි ගන්න ඇඹුල් අවශ්‍ය ප්‍රමාණයට ඒ වගේම ගම්පිරිස් කුඩු අවශ්‍ය ප්‍රමාණයට දා ගන්න ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ඉස්සෙල්ලම අපි රතු ලුණු හෝ රතු ලුණු වල කැමති ලුණු වර්ගයක් භාවිත කරන්න මේක හොඳට පොඩි කෑලි වලට නිකන් චොප් කර ගන්න පුංචි වෙනකල් මම කපාගත්ත කෙසෙල් ටික බෝල් එකකට දා ගන්නවා. ඊට පස්සේ ලුණු ටික චොප් කරගත්ත ලුණු චොප් කරගත්ත අමිරිස් ඊළඟට අපි මේකට ඕස්මන්ට පොල් ටිකකුත් දානවා. මේකට අපි වීල්ච පොල් පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ ලංකාවේ උතරම් පොල් තියෙනවනේ ඒ නිසා අපි අමු පොල් තමයි ගත්තේ ඒ වගේම ටිකක් දාගෙන ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩුත් දාලා මේක හෙලින් අනා ගන්න මොකද මේක එහෙම අනා ගන්න තදින් අනන්න එපා මොකද කිසිල් ගිරි තැලෙන්න පුළුවන් අනලා අපි ඊට පස්සේ දෙහි අවශ්‍ය පමණට දා ගන්නවා ඉතින් මේ තියෙන මම හදාගත්ත කෙසෙල් සලාදේ මේ ඉදුණු කෙසෙල් තමයි භාවිත කරලා තියෙන්නේ ඉතින් ඕගොල්ලොත් මේක ඉතාම පහසුවෙන් හදන්න පුළුවන් ගෙදරදී හදලා බලන්න ඒ වගේම මාව subscribe කරන්නත් අමතක කරන්න එපා ඒ වගේම bell icon එකත් click කරගෙන යන්න